දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝටම අද මේ ඔයාලෙකුත් වෙලා ඉන්න රිෂාන් කන් YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. හරි අද මම ගන්න තියෙන වීඩියෝ එක තමයි ඔයාලට මම මුලින්ම ප්ලේ කරලා පින්න වීඩියෝ එකක්. අන්න ඒ වීඩියෝ එක මේ දවස්වල TikTok එකේ trending යන වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එක කොහොමද අපි ලේසියෙන්ම අදාගන්නේ කියලා බලමු වීඩියෝ එකට ගිහිල්ලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන රතු පාට subscribe button එක පාරක් touch කරලා එයා පිටින් තියෙන bell icon එකත් all දාගත්තොත් මේ වගේ videos දාපු සෙනෙන් ඔයාගේ ෆෝන් එකට මුලින්ම ගෙන්න ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි මේ වීඩියෝ එකට like එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි වැඩි කතා නැතුව යම් වීඩියෝ එකට. මුලින්ම කරන්න තියෙන්නේ ඔයාගේ Play Store app එක මේ විදිහට open කරගන්න එක. Play Store app එක මේ විදිහට open කරගෙන ඔයා මෙතන search bar එකේ ඔයා මෙන්න මේ විදිහට set කරගන්න Capcut කියලා. හරි ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ ඇප්ලිකේෂන් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ ඇප්ලිකේෂන් එක තමයි ඔයා ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා ටෙම්ප්ලේට් ලින්ක් එක. අන්න ඒ ටෙම්ප්ලේට් ලින්ක් එක ටච් කරගත්තාම පස්සේ ඔයාට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාට මෙතනින් යටිම බලා ගන්න පුළුවන් user template CapCut කියන එක. අන්න ඒක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ වීඩියෝ එකක් ප්ලේ වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් user template කියන එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාගේ photos ටික මේ විදිහට open වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට මෙතනින් photo එකක් විතර select කරගන්න. මම එහෙනම් මෙතනට photo එකක් මේ විදිහට select කරගන්නවා. හරි මම මේ විදිහට photo එකක් මේ විදිහට select කරලා මේ next කියන එක touch කරගන්නවා. හරි අපි ෆොටෝ එක මේ විදිහට සිලෙක්ට් කරගත්තාන් පස්සේ අපිට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක පොඩ්ඩක් ප්ලේ කරලා බලා ගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ උඩම තියෙන ස්පෝට් කියන එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා ස්පෝට් without watermark කියන එක. අන්න ඒක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාගේ ෆෝන් එකට මේක ස්පෝට් වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක කිසිම ඕටෝමාක් එකක් නැතුව තමයි අපේ ෆෝන් එකට මේක ස්පෝට් වෙන්නේ. හරි ඊට පස්සේ ඔටෝම මේක TikTok එකට තමයි මේක අප්ලෝඩ් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ next කියන එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයා කැමති ටයිටල් එකක් මේ විදිහට ටයිප් කරගෙන මෙන්න මෙතන ටච් කරගන්න. ඊට පස්සේ ඔයාගේ TikTok එකට මේක මේ විදිහට අප්ලෝඩ් වුණා. ඉතින් මේ විදිහට තමයි මේ වීඩියෝ එක අපි ලේසියෙන්ම අදාගත්තේ. ඉතින් මේ වීඩියෝ එක ඔයාට වැදගත් වුණා නම් ඔයා like කරන්න, share කරන්න, comment කරන්න. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න නම් මගේ YouTube channel එක subscribe කරලා එයා පිටින් තියෙන bell icon එකත් all දාගත්තොත් මේ වගේ වීඩියෝස් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙනවා. හරි මේ වගේ අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.